අයියක් කෙමේ අහන්න මේ දෙය දැන් හිතට ගන්න දෙල හැකි දේ හඳුන ගන්න හොඳම විෂය තෝර ගන්න දෙල හැකි දේ හඳුන ගන්න හොඳම විෂය තෝර ගන්න ගණිතය විද්‍යාව කලා තාක්ෂණය වෙන් කරලා තියෙනවා දැන් උසස් පෙළට සැමටම පහසුව සදලා තියෙනවා දැන් උසස් පෙළට සැමටම පහසුව සදලා ඒ නමයක් ගත්තට ඔබ දන්නවාද කළ යුතුද රැකියාවක් තෝරගන්න දන්නවාද ගැළපෙනද රැකියාවක් තෝරගන්න දන්නවාද ගැළපෙනද කියයි ඔබට බොහෝ දෙනෙක් රස කර එක එක දේවල් යවයි ඔබව කරන්න අකමැත්තෙන්නේ ඔවුන්ගෙද යවයි ඔබව කරන්න අකමැත්තෙන්නේ ඔවුන්ගෙද රැකියාවට රැකියාවක් හොයාගන්න ඕන නිසා ඒ නමයක් ගත්තා කියා එපා යන්න කීම අසා ඒ නමයක් ගත්තා කියා එපා යන්න කීම අසා කරියර් කී එක කරලා ඔබ ගැන තීරණය අරන් උසස් පෙළට තෝරගන්න ඔබට කැමති විෂයෙයි උසස් පෙළට තෝරගන්න ඔබට කැමති විෂයෙයි අනාගතය දිනන්න ඔබ සිතනවා නම් සතුටු සිතින් රැකියාවක් තෝරගන්න ඔබට සතුට ගේන ලෙසින් රැකියාවක් තෝරගන්න ඔබට සතුට ගේන ලෙසින් ඕලෙවලුත් ෆේල් වෙලා ඒලෙවලුත් ෆේල් වෙලා ඉන්න එපා එපා වෙලා යන්න ඔබත් ඔබව සොයා ඉන්න එපා එපා වෙලා යන්න ඔබත් ඔබව සොයා ප්‍රාදේශීය ලේකම් කාර්යාලය වෙත දැන්ම යන්න එසේ නොවේ නම් ඔන්ලයින් උත් යන්නට හැකිය ඔන්න එසේ නොවේ නම් ඔන්ලයින් උත් යන්නට හැකිය ඔන්න වෘත්තීය මාර්ගෝපදේශ නිලධාරිව මුණ ගැහෙන්න ඔබේ හැකියාවන් ටික ඔබ විසින්ම දැන් හඳුන ගන්න ඔබේ හැකියාවන් ටික ඔබ විසින්ම දැන් හඳුන ගන්න රැකියාවක් කරන්න ඔබ හැකියාවට අනුව විභාග හැම පාස් වෙන්න ඕනිම නෑ හොඳට විභාග හැම පාස් වෙන්න ඕනිම නෑ හොඳට අඩිය අඩිය පය කියලා යන්නට ඔබ දුරට වෘත්තීය මාර්ගෝපදේශ ගැන දැනුවත් වන්න වෘත්තීය මාර්ගෝපදේශ ගැන දැනුවත් වන්න වෘත්තීය මාර්ගෝපදේශ ගැන තොරතුරු සොයාලා රැකියාගත ඉලක්ක හා අභියෝගත් බලාලා රැකියාගත ඉලක්ක හා අභියෝගත් බලාලා ඔබට කැමති වරණය ඔබ විසින්ම දැක බලාලා තෝරගන්න ඔබ යා යුතු පාර කොහෙද කියලා තෝරගන්න ඔබ යා යුතු පාර කොහෙද කියලා කිසිදු ණයක් නොවන්න නම් ඉපදුණු සිරි ලකට වැඩ කරන්න මේ පින්ගිම දිනවනු හැකි ඔබට වැඩ කරන්න මේ පින්ගිම දිනවනු හැකි ඔබට එකවන්ම එක්සත් වී සිතුවොත් අපි එකට බැබලෙයි මේ සිරි ලංකා ලොවේ හොඳම තැනක බැබලෙයි මේ සිරි ලංකා ලොවේ හොඳම තැනක